සයිස් එකෙන් පොඩි වුණාට පාරට බැස්සම වැඩ පෙන්වන ලංකාවේ කොල්ලන්ගේ හද ගැස්ම තමයි මේ. අද අපි බලමු Suzuki Swift RS එකේ තියෙන ඒ සැබෑ ගැන්ම. සමහරුන්ට මේක තවත් එක Swift එකක් විතරක් වුණාට ඇත්තම වාහන පිස්සෙක් දන්නවා මේකේ තියෙන පවර් එක ගැන. මේකේ හදවත වෙන්නේ 1 liter booster jet turbo engine. අශ්ව බල 110කුයි 170ක ටෝක් එකකුයි මේකට තියෙනවා. මේකේ තියෙන විශේෂත්වය තමයි ඕනෙම වාහනයක් පස්සට ඇදලා දාන්න පුළුවන් ඒ පුදුම පිකප් එක. ඒ වගේම මේ වාහනේ හරිම සැහැල්ලුයි. ඒ නිසාම හරියට පාරේ යන රොකට් එකක් වගේ තමයි දැනෙන්නේ. 6 speed automatic gearbox එකයි පැඩල් shifters ටිකයි පාවිච්චි කරලා පාරේ යද්දි ඔයාලට දැනෙන්නේ රේසිං කාර් එකක ඉන්නවා වගේ හැඟීමක්. ඕනෑම වංගුවක් බය නැතුව නමන්න මේ වාහනය ඔබට උපරිම විශ්වාසයක් ලබා දෙනවා. ආරක්ෂාව අතිනුත් මේකේ සුපිරි ඇඩැප්ටිව් ක්‍රූස් කන්ට්‍රෝල් වගේ අලුත්ම තාක්ෂණයක් මේකේ තියෙනවා. ඒ වගේම තෙල් පාවිච්චිය ගැන කිව්වොත් නගරේ ලීටරයකට කිලෝමීටර් 14 අතර ප්‍රමාණයකුත් හයිවේ එකේ 18ත් 20ත් අතර ප්‍රමාණයකුත් ඉතාමත් පහසුවෙන් ගන්න පුළුවන්. වාහනයක් කියන්නේ අපිට නිකම්ම යකඩ ගොඩක් නෙවෙයි. ඒක අපේ හීනයක්, අපේ මහන්සියේ ප්‍රතිඵලයක්. ලොකු ලොකු සැප වාහන තිබුණත් වැඩක් නැහැ. ඒක පදිනකොට හිතට සතුටක් දැනෙන්නේ නැත්තම්. ඉතින් පාරේ කැපිලා පේන්න ආස කරන, වේගයට ආදරය කරන අයට ගන්න පුළුවන් පට්ටම භාණ්ඩේ තමයි මේක. සයිස් එකෙන් මනින්න එපා. වැඩවලින් තමයි රජ වෙන්නේ. මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා ෂෙයා කරන්න. ඊළඟට මොකද්ද ඕනේ? පහලින් කමෙන්ට් කරන්න.